හලෝ ගයිස්, ආදරෙන් පිළිගන්නවා ඉතින් මේ මගේ ගේමින් චැනල් එකට. අද මං ඔයාලට අරන් ආවේ තම්නේල් එකේ දැක්කා වගේ ඩයමන්ඩ් ඩුවෝ බන්ඩල් එක කොහොමද ගන්නේ කියලා. ඉතින් හරිම ලස්සන බන්ඩල් දෙයක් ඔයාලා දැන් වීඩියෝ එකෙන් ඔයාලට පෙන්නනවා. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයාලට අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකකුත් දාලා බෙල් අයිකන් එකකුත් ක්ලික් කරලා ඔබේ වටිනා කියන අදහස් කමෙන්ට් එකකුත් දාගෙන එන්න කියලා. වැඩි කතා නැතුව යන් අද අපි වීඩියෝ එකට. ඉතින් ඔයාලා මෙන්න මේ බෙල් අයිකන් එක උඩ පාරක් ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ ඩයිනමික් ඩුවෝ කියන එක ඔබලා යන්න එතනට යන්න. ඉතින් ගියාට පස්සේ බලා ගන්න පුළුවන් ලස්සනම ලස්සන බන්ඩල් දෙයක් තමා තියෙන්නේ. ඉතින් ඔයාලට ඒ දෙක ගන්න ඕන නම් මෙන්න මේ මෙතන තියෙන මේ බොක්ස් ගන්න වෙනවා. ඉතින් එව්වා ගන්න විදිය මං ඔයාලට පෙන්නන්නම්. ඉතින් එව්වා නැත්තම් ඔයාලට ජෙම් 100ක් ඕන නම් ඒක දාන්න. ජෙම් 100ක් හරි ඒක බොක්ස් එකක් හරි තිබ්බනම් ඔයාලට ඒක දාන්න පුළුවන්. මං ඔයාලට පෙන්නන්නම් බොක්ස් එකක් ඒ බොක්ස් එකක් ගන්න විදිය කොහොමද කියලා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ වෙපන් රොයල් එකට ගිහින් කරකන්න. ඉන්න මං පෙන්නන්නම් පොඩ්ඩක්. ඉතින් ඔයාලට පේනවා මෙන්න මෙතන පල්ලෙහා තියෙන වෙපන් රොයල් කියලා. ආන් ඒක ඔයාලා ටච් කරලා මේ මෙතන තියෙන ඔය බොක්ස් එක. ඉතින් ඔයාලා කොහොම හරි ඒ බොක්ස් එකක් දාගන්න පුළුවන් වුණොත් ඔයාලට ඉතින් ඒක ඔයාලට දාගන්න පුළුවන්. නැත්තම් ඔයාලට ජෙම් 100ක් ඕන වෙනවා. මේක කරකලා කරකලා ඒ බොක්ස් එකක් ගාගත්තොත් ගොඩ. ඉතින් මං ඔයාලට පෙන්නන්නම් ඩයිනමික් ඩුවෝ එකෙන් හම්බෙන එක. ඉතින් ඔයාලට පළවෙනි එකයි දෙකයි නම් දෙවෙනි බොක්ස් එක නම් මට පෙන්නන්න වෙන්නේ නෑ. ඒක මං දැන්ටමත් ඕපන් කරා. ඉතින් ඔයාලට හම්බෙන්නේ නේම් චේන්ජ් එකකුයි ඒ කාඩ් එකකුයි අර මොනවද ඒවා මට මතක නෑ. ඉතින් ඔයාලා ඉතින් ආපහු බලමු මොනවද තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට නේම් චේන්ජ් කාඩ් එකකුයි ඒ වෙපන් රොයල් එකට කරකන කාඩ් කීයක්ද කාඩ් පහකුයි ඔයාලට ලස්සන ලස්සන බැනර් එකක් හම්බ වෙනවා. ලස්සන නිල් පාට. ඉතින් ඔයාලට ඒ තුනක් හම්බ වෙනවා තුන්වෙනි බොක්ස් එකේ. ඉතින් ඔයාලට හතරවෙනි බොක්ස් එකෙන් හම්බෙන්නේ තමා ඉතින් හතරවෙනි බොක්ස් එකේ තියෙන ඔයාලට ගෝල්ඩ් රොයල් කාඩ් එකයි වෙපන් රොයල් කාඩ් පහකුයි කොයින් 500කුයි. ඉතින් ඕක මං ඔයාලට පෙන්නන්නම් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට පස්වෙනි බොක්ස් එකේ තියෙනවා ලස්සන ලස්සන නංගි බබාගේ කිට් එකයි වෙපන් රොයල් කාඩ් පහයි ගෝල්ඩ් රොයල් කාඩ් පහයි. ඉතින් හයවෙනි නංගි බබාගේ කිට් එක කොහොමද ලස්සන නේද? මේ මං ඔයාලට දාලා පෙන්නන්නම්කෝ. ඉතින් ඕන් හයවෙනි ගිල් එකෙන් තමයි අපේ කොල්ලකාරයාගේ කිට් එක හම්බෙන්නේ. මං ඔයාලට ඒ දෙකම දාලා පෙන්නන්නම්කෝ. ඉතින් මං දැන් දාන්න යන්නේ. ඕන්න විනාඩියක් ඉන්න. ඔන්න ඔහොම තමයි දාන්නේ. මේ පේනවනේ මං ඉතින් දාන් ඉන්න ෂර්ට් එක. හරිම ලස්සන බන්ඩල් එකක්. මං ඔයාලට ඒක දාලාම පෙන්නන්නම්. ඉතින් ඕන්න බලන්න ඒක ලස්සනම ලස්සන කිට් එකක්. ඔන්න බලන්න ඈ. මං ඕන් හොයන්න ඕන එක ඔය තියෙන්නේ පළවෙනි, ආ, ඉන්න පහු වුණා. පොඩ්ඩක් ඉන්න හොයන්න. ඔන්න පහු වුණා නේ. ආ, ඔය තියෙන්නේ පළවෙනියටම. පේනවනේ ඒක ලස්සනම ලස්සන බන්ඩල් එකක් කොල්ලා ගහලා ඉතින් කොණ්ඩෙත් සුපිරි, ෂර්ට් එකත් සුපිරි. ඉතින් කිට් නැති කට්ටියට නම් සුපිරිම සුපිරි ඉතින් කිට් එකක් තියෙන කට්ටිය ඔය ටොප් අප් කරන කට්ටිය. ඒක වැඩක්ම නැති ඒ වුණාට ඉතින් මටත් සුපිරි වගේ ඉතින් සුපිරිම සුපිරි එකක්. ඉතින් කෙල්ල බන්ඩල් එකක් ඉතින් ඔයාලට මෙන්න මෙහෙම දැක්ක හැකි. අන්න ඉතින් පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් අරගෙන ඉතින් දාන්න ඕන වුණා. ඉතින් ඔයාලට කොල්ල එක තමයි දාලා පෙන්නන්න විදියට ඔන්න දැක්කනේ කෙල්ල එක. කෙල්ල එක කොහොමද? කෙල්ල එක ඉතින් ලස්සනයි නේ නංගි බබා ලස්සනට ඉන්නවනේ නේ ඉතින්. ඉතින් මේ වීඩියෝ එකත් හොඳයි නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකකුත් දාගෙන යන්න. අදට අපි වීඩියෝ එකෙන් සමුගන්නවා. එහෙනම් බයි බයි see you. තවත් අලුත් වීඩියෝ එකකින් ආයෙත් සෙට් වෙමු.